ආයුබෝවන් සුබ දවසක්. CR Construction and Hardware පුද්ගලික සමාගම ඇමතු ඔබට ස්තුතියි. ඔබගේ අවශ්‍යතාවයට සරිලන සේවාව කඩිනමින් සිදු කිරීම අපගේ එකම අරමුණයි. ඔබට අවශ්‍ය නිවාස සැලසුම් ඇඳීම, නිවාස දෝෂ පරීක්ෂාව, ඇස්තමේන්තු සකස් කිරීම, ගොඩනැගිලි ඉදිකිරීම් කටයුතු අධීක්ෂණය ආදී සියලුම සේවාවන් සියලුම ගොඩනැගිලි ද්‍රව්‍ය සැපයීම සමග නවීන නිවාස හා අනෙකුත් ගොඩනැගිලි ඉදිකිරීම් වාස්තු විද්‍යානුකූලව උසස් තාක්ෂණය තුළින් විධිමත් අධීක්ෂණයක් යටතේ විශ්වාසනීයව හා වගකීමක් සහිතව සිදු කරවා ගන්න. CR Construction and Hardware, කටුපිලගොල්ල, දොඩන්ගස්ලන්ද.